අයිබෝන් සුබ දවසක් ICT ගුරුවරයා YouTube නාලිකාවට ඔයාලා හැම කෙනෙක්ම සාදරයෙන් පිළිගන්නවා තොරතුරු හා සංවේදන තාක්ෂණය ඉගෙන ගන්න ඔබට සෑම පාඩමක්ම එකම නාලිකාවකින් නරඹන්න පුළුවන් ඒ වගේම පාඩම් ඔබට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඒ ඔබේම YouTube නාලිකාව ICT ගුරුවරයා ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා बेल आइकन क्लिक करना अलू पाड़ दाबूगम वाला लंगटम नोटिफिकेशन इवागेम उबड़ती गेट कमेंट बार के कमेंट लाइक करबड़ मग पे मम सदी पेहदी सुब दवसा इवागेम उबड़ सुब अनागत अदापि अलू पाड़म कंप्यूटर का पाविचिकरण व्याला मून दिन प्रधान गेटर दिखकट पुंच विसेंदुमाक मम अदोबट अरांगेनवा इतिं व्याला कंप्यूटर का यूज करने कोट मून दिन प्रधान गेटर तमा कंप्यूटर का स्लो एनो इवागेम तमा ओब इंटरनेट के कनेक्ट होना पासे ओबे डेटा कनेक्शन एक इक्मेनिंग इवर वेनो ඉතින් මෙන්න මේ ගැටලු දෙක මම හිතනවා කම්පියුටර් එකක් පාවිච්චි කරන ඔයාලා හැම කෙනෙක්ම මුණ දෙන ගැටලුවක්. ඉතින් මෙන්න මේකට හේතු ගොඩක් බලපානවා. නමුත් ප්‍රධාන වශයෙන් බලපාන එක කාරණාවක් පිළිබඳව මම ඔයාලට අද කියලා දෙනවා. කොහොමද ඔබේ කම්පියුටර් එක ස්පීඩ් වෙන්න ඒ වගේම ඩේටා කනෙක්ෂන් එකේ ඩේටා අනවශ්‍ය විදියට වැය වෙන්නේ නැතුව යූස් කරන්න මම මේ කියලා දෙන දේ ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේකට ප්‍රධාන හේතුවක් තමයි ඔයාලගේ OS එක. එහෙම නැත්නම් Windows OS එක අප්ඩේට් වෙන එක. ඉතින් මෙන්න මේ අප්ඩේට් එක disable කරොත් ඔයාලගේ computer එකේ speed එක රඳා පවතිනවා. ඒ වගේම ඔයාලගේ අනවශ්‍ය විදියට data connection එක ඉවර වෙන එක වළක්වා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔබට පුළුවන් ඔබේ computer එකේ තියෙන Windows अपडेट वे डिसेबल करला पुलवाणी कोहमद कीला मम उबट अद हरियटम कीला देना स्टेप बै स्टेप हरियट करा इट पास उबट पुलवाबे कंप्यूटर के विंडोज डिसेबल करबट मेक क्रम दिखा पुलवां करा मम क्रम दिखम कीला देना उबे डेस्कटॉप के तीन दिस पीसी आइकन राइट क्लिक करा मेक राइट क्लिक करा पास अब मित्र मे ऑप्शन की अब दिन पुलवा मेन मित्र तीन मेनेज की ऑप्शन मेन मेनेज की ऑप्शन ओब या वस करना गेट पास मेन मेवागे वब विंडो ओपन नवा मे ओपन पास मेन मिथन तीन सेविस एंड अप्लीकेशन की मिथन तो दकी पुलवा मिथन तो दकी पुलवा मे कुम हो तक मेन मेक ओब ओपन करा डबल क्लिक कर ला ओपन कराट पास मेन मेतन तीन सर्विसेस की ऑप्शन का मेन मे सर्विसेस की ऑप्शन ओब एतुलट मेक क्लिक कर ला ओपन करा मेक ओपन कराट पास मेन मेवागे मेनू का दकी पुलवांगना मे मेनू की ओब पल मे प्रोग्राम की तीन मेवन ओबे कंप्यूटर की रन सर्विसेस मे मित्र मे रिंग तीन थी ओब मेम पल्ले आट गियाम मे ऑप्शन होयागंड पुलवा मित्र पल्ले आट गियाम मे अवसाने वगे तीनवा विंडोज अपडेट की ऑप्शन का मैं मित्र दाखिल पुलवा मे तीन विंडोज अपडेट मैंने मेवागे रनिंग किया कंप्यूटर के मैंने मे का डिसेबल कर लिब्बट पास कंप्यूटर एक स्लो वेन्नी नहीं मेक स्लो वेन्नी मे रनकुट अभी इंटरनेट कनेक्ट कराट पास कंप्यूटर के तीन सॉफ्टवेयर ऑटोमेटिकली रन वेन्न बलना या अपडेट वेन्न बलना विंडोज अपडेट वेन्न बलना इतकुट ओब यूज करने लाइसन विंडोज ओएस के निमे ना अनिवार्य मेक अपडेट कराने दिन नमु रन वेनवा इतकोट कंप्यूटर के स्लो वेनवा इवागेम तमाय ओबे डेटा कनेक्शन निकात इक्मनी निवर वेनवा मे विंडोज अपडेट वेन्न गियागे पास इति मे कंप्यूटर के स्लो वेन एकात इवागेम डेटा कनेक्शन एक डेटा निकरुणु अनावश्य विधियट वैवेन का त्वलक्वा गंड होंदम क्रम विधियतमाय मिन्न मे विंडोज अपडेट कीन ऑप्शन एक डिसेबल कर लोब
තියන්න අවශ්‍ය කරනවා රයිට් මේක කරන්න කොහොමද කියලා අපි බලමු ඉතින් ඔබට පුළුවන් මේ මත රයිට් ක්ලික් කරන්න පුළුවන් රයිට් ක්ලික් කරලා මෙන්න මේ ප්‍රොපර්ටිස් කියන ඔප්ෂන් එකට ඔබ යන්න මේ ප්‍රොපර්ටිස් කියන ඔප්ෂන් එකට ගියාගින් පස්සේ මෙන්න මෙතන අනිවාර්යයෙන්ම ඔබ ඇති ඔටෝමැටික් කියලා මෙතන වැටිලා ඇති මෙන්න මෙතනින් ඔටෝමැටික් කියන ඔප්ෂන් එක ඇතුළට ගිහින් මේක ඩිසේබල් කරන්න මෙන්න මෙතන තියෙනවා ඩිසේබල් කියන ඔප්ෂන් එක डिसेबल कर ला मेन मेथड स्टॉप बटन क्लिक करना मेन मेट डिसेबल विनवा मे को डिसेबल कर डिसेबल कर ला तीन पुलवा इट पास मेथन अप्लाई कर ला ओके करा ओके कराट पास නැවතත් මෙතන මේ විදිහට රනින් කියලා වැටිලා තිබුණොත් නැවත වතාවක් ඔබ යන්න නැවත වතාවක් ගියන් නැවතත් මෙතනින් මෙන්න මේම ස්ටොප් කරන්න ඊට පස්සේ සම්පූර්ණයෙන්ම ඩිසේබල් වෙනවා ඔබට දකින්න පුළුවන් වෙනවා ඔව් දැන් මෙතන තියෙනවා මේ බලන්න Windows update ඩිසේබල් වෙලා මෙතන තියෙනවා ඉතින් මේ විදිහට ඔබ ඩිසේබල් කරාට පස්සේ ඔබේ කම්පියුටර් එක අනිවාර්යයෙන්ම ස්ලෝ වෙලා තියෙනවා නම් ඒක හරියනවා ඒ වගේම ඔබේ ඩේටා අනවශ්‍ය විදිහට නිකරුණේ වැය වෙනවනම් ඩේටා කනෙක්ෂන් එක අවසන් වෙනවනම් ඒකටත් විසඳුම තමයි මේ ඩිසේබල් කරලා තියෙන එක. ඉතින් මම හිතනවා මේක ඔබට පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් මේ සර්විසස් ඔබට මේ ඔප්ෂන් එකට යන්න තවත් ක්‍රමයක් තියෙනවා මම ඒකත් කියලා දෙන්නම්. ඔබට පුළුවන් මේ සර්ච් බාර් එක සර්ච් කරන්න සර්විසස් කියලා මෙන්න මෙතන ගියාට පස්සේ සර්විසස් කියලා මෙතන පෙන්වනවා. ඉතින් මෙතනින් මේ ඔප්ෂන් එක යටතේ ඔබට පිවිසෙන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනට ගියාට පස්සේ අර මම කලින් වින්ඩෝ එකටම තමයි මෙතන එන්නේ. ඉතින් අපිට බලන්න පුළුවන් මම ඉස්සලා කලින් ඩිසේබල් කරා වින්ඩෝස්. ඉතින් ඒ වින්ඩෝස් ඩිසේබල් කරපු එක ඔබට දැන් මෙතනින් දැක ගන්න පුළුවන් වෙනවා. මේ පාළට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙන මේ වින්ඩෝස් අප්ඩේට්ස් මෙතන ඩිසේබල් වෙලා තියෙනවා. ඉතින් ඔබට පේනවා මේ කම්පියුටර් එකේ දැනට රන් වෙන සර්විසස් තමයි මෙතනින් මේ රනින් කියලා වැටිලා තියෙන්නේ. ඉතින් මේ ඩිසේබල් වෙලා තියෙන වින්ඩෝස් අප්ඩේට් කියන එක. ඉතින් මේක ගොඩක් කට්ටිය අප්ඩේට් කරන්න නැතුව තමයි යූස් කරන්නේ. ඉතින් ඒ නිසා තමයි ඔබේ ඩේටා කනෙක්ෂන් එක ඉක්මනින්ම ඩේටා ඉවර වෙන්නේ. ඒ වගේම කම්පියුටර් එක ගොඩක් ස්ලෝ වෙනවා. ඉතින් මම හිතනවා මේ ඔප්ෂන් එක ඔබත් කම්පියුටර් එකක් යූස් කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ පිළිබඳව දැනුවත් වෙලා මේ දේ හරියට කරගන්න. එතකොට ඔබට ඔබේ කම්පියුටර් එක ස්පීඩ් අප් වෙනවා හොඳට. ඒ වගේම ඩේටා අනවශ්‍ය විදිහට වැය වෙන එක නතර වෙනවා. ඉතින් මම හිතනවා ඔබට මේක වැදගත් වෙන්නේ නැති කියලා. ඔබ අලුත් කෙනෙක් නම් subscribe කරන්න bell icon එක click කරලා තියාගන්න. මේ වගේ ඔබට තාක්ෂණික වීඩියෝ මම දාපු ගමන් ඔයාලා ළඟටම notification එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.